දන්සැල් වලට ගිහින් තිබ්බට මෙහෙම දන්සැලකට ගිහින් තියෙද ඔයාලා? චුට්ටක් පයින් යන්න තියෙනවා. යන්කෝ බලන්න. දැන් නම් එතෙන්ට ළඟයි. යන්කෝ බලන්න ඒ දන්සැල කාටද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ දන්සල. සුරතල් සතුන් සඳහා දන්සල. යද්දි නම් කෑම ඉවර වෙලා තිබුණේ. චුට්ටක් ඉන්න වුණා ඉතින්. හදලා දෙනකම්. බලමු කොහොමද තියෙන්නේ කියලා. මෙහෙම තමා තිබ්බේ බුෆේ එකට වගේ. සුරතල් සතුන්ට කියලා නෑ වෙනසක් නෑ ඉතින් පිරිසිදුවට ලස්සනට එයාලා කරලා තිබ්බේ. අපි චුට්ටක් වෙලා හිටපු හින්දා මේ අපේ එක්කෙනාට දෙකක්ම හම්බුණා. ඔන්න මෙන්න මෙයාට තමා ගෙනාවේ. බලන්නකෝ එයාගේ සතුට. අපි කනවා වගේම ඉතින් එයාලත් ආස ඇති දන්සලකින් කන්න. එයා නම් දන්සලකින් කාපු පළවෙනි පාර. මේ වගේ දන්සලක් දීපු අයට ඉතින් ගොඩක් පිං කියලා තමයි කියන්න තියෙන්නේ. ඊළඟ පාර ඉතින් මේ වගේ කරන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා.